ඉතින් අපි අදත් අරන් ආවා ඕගොල්ලොන්ට සාම්ප්‍රදායික හැඩතල භාවිතා කරලා ඊටමත් ලස්සන වාටි මෝස්තරයක් අඳින්නේ කොහොමද කියලා. හරිම සරලයි. පැස්ටල් මාධ්‍යයෙන් වාටි මෝස්තරයක් අඳින්න කැමති දරුවන්ට ඔන්න ලස්සනම වාටි මෝස්තරයක්. ඉතින් මේ වාටි මෝස්තරයට අපි සරලම සරල මල් මෝස්තරයක් තමයි භාවිතා කරේ. ඒ වගේම සීමා කරන ලද වර්ණ කට්ටලයක් අරගෙන තමයි මේ වාටි මෝස්තරය අපි ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ සරම් වාටි, සාරි වාටි නේද? ඊළඟට ෂර්ට් වල තියෙන වාටි, ඔය මෙකී නොකී ඕනම දෙයක වාටියකට අපිට සාම්ප්‍රදායික මෝස්තරයක් භාවිතා කරන්න වුණොත් ඔන්න ඉතින් මේ වගේ වාටි මෝස්තරයක් පුරුදු වෙලා යන්න කියලා අපි ඔයගොල්ලන්ට යෝජනා කරනවා. එහෙනම් ඉතින් අපි මේ වාටි මෝස්තරය අඳින්නේ කොහොමද කියලා බලමු නේද? ඊට ඉස්සෙල්ලා ඉතින් අදත් අපිට මේ වාටි මෝස්තරය අඳින්න උදව් කරේ කවුද කියලා බලමු. අද අපිට මේ ලස්සන වාටි මෝස්තරය අඳින්න ඕගොල්ලොත් එක්ක එකතු වුණේ චිත්‍රකලා ආචාර්ය උද්‍යංගි එගොඩගෙදර ටීචර් තමයි. ඉතින් ටීචර්ටත් ගොඩාක් ස්තුතිවන්ත වෙලා අපි වාටි මෝස්තරය අඳින්න යමු. ඔන්න ඉතින් දැන් ඔන්න චිත්‍රය පාට කරන්න පුළුවන් කොලයක් අරගෙන මෙන්න මේ විදියට අපිට අවශ්‍ය හැඩතලය ඇඳගෙන ඒ කොටස හරිමැදින් දෙකට බෙදාගෙන දෙපසටත් ඇඳ ගන්න ඕනේ. අපි මෙතනදී එකම මෝස්තරය දෙපාරයි යොදන්න උත්සාහ කරේ. ඔයගොල්ලෝ ඉතින් මේක 3 පාරක් 4 පාරක් යොදා ගන්නට පුළුවන්. ඒ වාටියේ ප්‍රමාණය අනුව මේක වෙනස් කරලා ගන්නත් පුළුවන් නේ. ඔන්න මේ විදියට අපි අද සරලවම කියලා දෙන වාටි මෝස්තරය ඔයගොල්ලොන්ට ඊටාම සංකීර්ණ විදියට අඳින්නත් පුළුවන්. මේ කාර්ය කරගන්න ඔයගොල්ලන්ට පැන්සල, පෑන, අඩි රූල් මේ ඕනම දෙයක් භාවිතා කරන්නත් පුළුවන්. ඔන්න දැන් වාටි මෝස්තරය හොඳින් මේ විදියට ඇඳගෙන අපි මේක වර්ණ කරන්න පටන් ගමු නේද? ඔන්න දැන් අපි ගත්තා පැස්ටල් කූරක්. ඉස්සල්ලාම අභියෝගාත්මක වර්ණයක් නේද? පැස්ටල් ආලේප කරනකොට කළු වර්ණය පාවිච්චි කරන්න ගොඩක් ළමයි බයයි. මොකද මේ කළු වර්ණය අතේ ගෑවිලා වෙනත් තැන්වල ගෑවෙන්න පුළුවන් හින්දා. ඒකින්ද ඉතින් ටිකක් පරිස්සමට වැඩේ කරගෙන යන්න ඕනේ. ඔන්න දැන් ඉතින් අපි මේ මෝස්තරයට අයිති නොවන පසුබිමට අයිති වෙන කොටස මල අතරින් කළු පාටට මේ විදියට පාට කරගන්න ඕන. දැන් ඉතින් ඔයාගේ චිත්‍රෙත් කළු පාටට මේ වගේ පාට කරගත්තා නම් බොහොම සරලයි නේද? දැන් ඔන්න කළුයි සුදුයි, පසුබිම කළුයි, මල සුදු පාටිනුයි ඉතුරු වෙලා තියෙන්නේ. මෙන්න මේ විදියට තමයි හැමතැනම කරගන්නේ. බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මේ තත්ත්වයට ඇවිල්ලාද කියලා. දැන් ඔන්න අපි මල ඇතුලේ වැඩ ටිකක් කරගන්න හදන්නේ. මලේ හැඩේ හොඳින් මතුවෙන විදියට එළිය අඳුර එන විදිය අධ්‍යයනය කරලා ඔයා එක හිත ඇතුලින් මවාගෙන මෙන්න දැන් අපි අලු පාට අරගෙන මලේ හැඩතල මෙන්න මේ විදියට පාට කරගන්නවා. දැන් කොහොමද මලේ ඔන්න ඔය විදියට ලස්සන්ට අලු පාට කූරෙන් පාට වෙන ආකාරය බලන්නකෝ. මේ විදියට මේ වෙලාවේ සංයමය හොඳට තියෙන්න ඕන. අර කළු පාටයි මේ අලු පාටයි එකට එකතු වෙන්න දෙන්නෙම නැතුව තමයි වැඩේ කරන්න ඕන.
අඩු වැඩි වශයෙන් මේ වර්ණය ආලේප කරගන්නත් හුරු වෙන්න ටීචර් කරන විදියටම බලාගෙන වැඩේ කරන්නකෝ. ඊළඟට ඉතින් ඔයාලට දුඹුරු පාට අරගෙන මේ මලේ කර්ණිකාවට අදාළ කොටසත් මේ විදියට පාට කරගෙන දැන් අර අපි කලින් දාගත්තු අලු පාට සුදු පාට කූර අරගෙන ටික මෙන්න මෙහෙම අඩු කරගමු. දැන් ඉතින් ඔන්න කළුයි අලුයි දුඹුරු පාටයි සුදු පාටයි තමයි අපි මේ වෙනකොට භාවිතා කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් ළමයි අහන ප්‍රශ්නයක් තමයි මේ චිත්‍රය ඇඳලා ඉවරනයින් පස්සේ මොන පැස්ටල් වර්ගයේද මේ චිත්‍රය අඳින්න භාවිතා කරේ කියලා. හොඳට මතක තියාගන්න මොකද පැස්ටල් වර්ගයේ නෙවෙයි වටිනාකම තියෙන්නේ අපි අඳින ක්‍රමය අනුව. ඒ හින්දා අපි අඳින ක්‍රමය ගැන අපි අඳින තාක්ෂණික ක්‍රමවේද ගැන හිතනවට වඩා පැස්ටල් වර්ගයේ මිලවත් එහි වෙළඳ නාමයවත් ගැන හිතන්න එපා කියලා අපි ඔයගොල්ලන්ට යෝජනා කරනවා. දැන් ඉතින් ඔන්න සුදු පාට අරගෙන මෙන්න මේ විදියට වැඩේ ලස්සනට කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට දුඹුරු පාටත් අරගෙන තනින් තන ආලේප කරලා සුදු පාටින් මෙන්න මෙහෙම අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් ඔන්න අපි මැදින්ම තියෙන මලට අදාළ කොටස මෙන්න මේ විදියට ලස්සනට පාට කරගෙන තියෙනවා. ඉතින් ඔයාලටත් මෙන්න මේ ආකාරයට මේ කොටස කරගන්න කියලා අපි යෝජනා කරනවා. දැන් මේ කොටස අඳින්න පුරුදු වුණාම ඔයාට පුළුවන් මේ මලේ තියෙන තව කොටස් අපි කියලා දුන්නු ක්‍රමයට මෙන්න මේ ආකාරයටම වර්ණ කරගන්න. ඔයාට ඒක අමතක වුණා නම් අපි තව කොටසක් වර්ණ කරලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම තමයි වර්ණ කරන්නේ. ඉතින් සමහර දරුවෙකුට ඔන්න දැන් පසුබිමේ කළු පාට ගා ගන්න මට බයයි කියලා හිතනවා නම් මෙන්න මෙහෙමත් පටන් ගන්න පුළුවන් නේද? අලු පාටින් පටන් අරන් සුදු පාටින් අඩු වැඩි කරලා පසුබිම පස්සේ එකතු කරගන්නත් පුළුවන්. දැන් බලන්නකෝ අපි දුඹුරු වර්ණයත් අරගෙන මේ අලු පාට සුදු පාට එක මිශ්‍ර වෙන ආකාරය මෙන්න මෙහෙම තමයි ලා වර්ණයේ ඉඳලා මේ චිත්‍රය තද වර්ණයට පාට කරන්න කවුරු හරි දරුවෙකුට හිතුනොත් වැඩේ ආරම්භ කරන විදිය. දැන් ඔන්න ඉතින් කළු පාට අන්තිමට ගන්නත් පුළුවන්. එතකොට වෙන්නේ මෙන්න මේ වගේ වැඩක් නේද? කොහොම වුණත් කමක් නැහැ. චිත්‍රය ලස්සනට අඳින්නයි ඕනේ. දැන් ඔන්න ඉතින් දෙපැත්තේ තියෙන කළු පාට මෙන්න මේ විදියට මැදට එනකොට අලු පාට එකතු කරලා සුදු පාටත් එකතු කරගන්න පුළුවන්. නැවත මෙන්න මේ ආකාරයට එකතු වෙනවා. දැන් ඔන්න ඉතින් අපිට මේ මෝස්තරයට උඩින් තියෙන දේවලුත් වර්ණ කරගන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ඉතින් මේ මෝස්තරයේ තියෙන හොඳ පෙනුම ලබා ගන්න නම් අපිට මෝස්තරයට උඩින් තියෙන කොටස් මේ ආකාරයට වර්ණ කරොත් අපේ වාටි මෝස්තරය හොඳට කැපිලා පේනවනේ. ඒ කියන්නේ වාටියට අදාළ රෙද්දෙන් කොටසකුත් අපි පෙන්වන්නයි යන්නේ. මේ වෙනකොට අපි වාටි මෝස්තර ගොඩාක් ඕගොල්ලොන්ට කරලා තියෙනවා. වාටි මෝස්තර අඳින විදිය බලා ගන්න ඕන නම් ඒ වගේම පැන්සලෙන් කරන වැඩ හැඩතල ගොඩනගා ගන්න විදිය පුනා හැඩතල යෙදෙන විදිය ඔයාට බලා ගන්න ඕන නම් අපේ channel එකේ තියෙන මෝස්තර වීඩියෝ ඔක්කොම බලන්න කියලා අපි යෝජනා කරනවා. ඔන්න දැන් අපි පාට කරපු දුඹුරු පාට එන්න අඩු කරගන්න සුදු පාට එහෙමත් භාවිතා කරනවා.
දැන් බලන්නකෝ මෙන්න මේ විදියට ලස්සන්ට අඩු වැඩි වෙලා ගියපු වර්ණ ප්‍රභේද අපිට දැක ගන්න පුළුවන් වුණාම මෙන්න මේ වගේ වර්ණයක් අරගෙන අර ආලේප කරපු ලා ප්‍රභේද උඩින් මෙන්න මෙහෙම පුංචි වැඩ කෑලි ටිකක් දාගන්න පුළුවන්. මේ විදිහින් ඔයාට හිතන විදියට නිදහසේ කරගන්නත් අමතක කරගන්න එපා. ඔන්න දැන් වැඩේ මෙන්න මේ විදියට ඉවර කරගත්තම හරිම ලස්සන විදියට වාටි මෝස්තරයක් ඔයාට එනවා. දැන් ඉතින් මේකේ කළු පාට, අලු පාට, සුදු පාට මදි තැන් තියෙන මෙන්න මේ විදියට තෝරලා අරන් නැවත නැවත ආලේප කරගන්න එකත් අමතක කරන්න එපා. මොකද චිත්‍රයට හොඳ පෙනුමක් ලබා දෙන එක ඔයාගේ චිත්‍රය ලස්සන වෙන්නත් ගොඩාක් වැදගත් වෙන බව අමතක කරන්න එපා. චිත්‍රයට සමබරතාවයට නේද සමස්ත නිමාවටත් ඔයාට ලකුණු ලැබෙන හින්දා අපි මෙන්න මේ විදියට නිර්මාණය කරගත්තු වාටි මෝස්තරයට pastel වලින් වැඩ කරලා ඉවර නම් ඔන්න දැන් දිය සායම් අරගෙන මෙන්න මේ වගේ රේඛා යොදා ගන්නත් පුළුවන්. දැන් ඉතින් කල්පනා කරනවා pastel වලින් චිත්‍රයක් ඇඳලා දිය සායම් වලින් මොකටද මේ වගේ වැඩක් කරන්න කියලා නේද? අපි අපේ නිර්මාණය පාරිහාරික අවශ්‍යතාවයකට ගැලපෙන විදියට තමයි නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ වෙළඳ පොළට යන දෙයකට අපි මේ නිර්මාණය භාවිතා කරනකොට මේක මිලදී ගන්න අය මේක pastel වලින් කරාද එහෙම නැත්නම් මේක දියසායම් වලින් කරාද කියලා එයාලට අදාළ නැහැ. එයාලා බලන්නේ එයාලට හොඳ නිර්මාණයක් මිලදී ගන්න තියේද කියලා. ආන්ගේ වෙනකොට ලංකාවේ තියෙන අතේ නොගෑවෙන ඕනම මාධ්‍යයක් භාවිතා කළා චිත්‍රය ලස්සනට අඳින්න ඔයාලට අභියෝගයක් ලබා දීලා තියෙනවා. අන්න ඒ හින්දා මෙන්න මේ වගේ දිය සායම් එතකොට ඔයාට ඕනම සායම් වර්ගයක් භාවිතා කරලා මෙන්න මේ ආකාරයට අවශ්‍ය නම් ලස්සන රේඛා දාගන්නත් පුළුවන්. දැන් ඉතින් මෙන්න මෙහිම මුළු චිත්‍රෙටම රේඛා දාගෙන අපි චිත්‍රේ වැඩ අහවර කරගමු නේද? ඔන්න ඉතින් රේඛා වැටිලා ඉවර වුණාම චිත්‍රේ ලස්සන වෙන හැටි බලන්නකෝ. දැන් මෙන්න මේ විදියට කළු රේඛා, සුදු රේඛා නේද? ඕගොල්ලෝ එකතු කරගන්න. දැන් ඉතින් අපි ඔන්න කළුයි සුදුයි ඒ අතර තිබුණු අලු පාටයි දුඹුරු පාටයි විතරක් භාවිතා කළා ඊටාම ලස්සන වාටි මෝස්තරයක් ඇඳ නේද? ඔන්න අද චිත්‍රය ඇඳපු උදයන්ගේ ටීචර්ටත් ගොඩාක් ස්තුතිවන්ත වෙලා අපි මේ පාඩම අහවර කරන්න හදන්නේ. ඉතින් ඊට ඉස්සෙල්ලා කියන්න ඕන ඔයා මේ පාඩමට ගොඩාක් ආස වුණා නම් ඔයා ගොඩක් දේවල් ඉගෙන ගත්තා නම් අපිට ලයික් එකක් දාලා පෙන්නන්න. ඒ වගේම ඔයා මේකට කමෙන්ට්ස් එකක් ලියලා ඔයාගේ අදහස ඉදිරිපත් කරනවා නම් අපි ගොඩක් ඔයා ගැන ආඩම්බර වෙනවා. ඒ විදියටම ඔයාගේ යාළුවන්ට නංගිල මල්ලිලාට බලන්න මේක ඕනෑම මාධ්‍යක ෂෙයා කරන්න කියලත් අපි ඕගොල්ලොන්ට ඉල්ලීමක් කරනවා. එහෙමනම් ඉතින් ඔන්න ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් ඔන්න යටින් තියෙන subscribe බොත්තමත් ඔබලා එතනම තියෙන පුංචි bell icon එකත් click කරලා තියන්නකෝ. එහෙමනම් ඉතින් ඔන්න ඉක්මනටම අලුත් මලුත් පාඩමකින් හමු වෙන්න බලාපොරොත්තුෙන් අපි සමු ගන්නවා. ඔයාලට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.